Hi guys, welcome to my video. මේ වීඩියෝ එක අද අපි බලන්නේ කොහොමද audio spectrum එකක් හදාගන්නේ කියලා. මේකට අපිට third party application එකක් ඕන වෙනවා. අපි ඒක download කරගමු. ඒ application එකේ නම ඇවිල්ලා මම ඔයාලට පෙන්නන්නම් iOS and Android මේ දෙකේම මේ application එක තියෙනවා same name. It's totally free. again මෙතන CHKSND කියන මේ application එක download කරගන්න මම දැන් download කරලා තිනවා මම open කරගන්නවා open කරාම මේකේ interface එක මෙහෙම තමයි තියෙන්නේ මෙතන පල්ලෙහා තියෙන මේ button එක press කරලා මෙතනට අපි mp3 file එකක් දාගන්න පුළුවන් සාමාන්‍යයෙන් ඔයාලා හිතනවා ඇති mp4 videos වලට අපිට මේක දාගන්න පුළුවන් කියලා දාන්න පුළුවන් හැබැයි ඒකට අපි පොඩි editing trick එකක් හදන්න ඕනේ මොකද මේ application එක හරහා අපිට audio එකට විතරයි මේක කරගන්න පුළුවන් audio එකක් කරලා video එකක් විදියට output එක ගන්න පුළුවන් ඒ කියන්නේ green screen outcome එක ගන්න පුළුවන් ඒ green screen එක අපිට ආයෙ reuse කරලා අපිට ඕන video එකකට හරි නැත්නම් status වලට හරි අපිට දාගන්න පුළුවන් එතකොට මම පොඩි sample එක කරලා පෙන්නන්නම් මේකෙන් මේ application එක හරහා කොහොමද කරන්නේ කියලා මෙතන select කරලා මෙතනින් අපි file එකට ගිහලා මම mp3 file එක ඉස්සෙල්ලාම select කරගන්නවා මේකට මම මගේ phone එකේ තියෙන basic මගේ iPhone එකේ තියෙන remix iTune එක කියන caller tune එක තමයි මම මෙතන දාගන්නේ මෙතන දාගන්න බලන්න දැන් මම play කරලා පෙන්නන්න ඉස්සෙල්ලාම බලන්න කොහොමද මේක play වෙන්නේ කියලා right මෙතන පොඩි වෙනස්කම් අපිට කරන්න වෙනවා අපිට ඕන විදියට ලස්සන්ට මේක කරගන්න මෙතන දැන් අපි දැක්කා මෙතන බේස් එකට විතරයි මේක අර නටන මේකක් එන්නේ අර normal මේකට නැතිව ඒකට අපි ඉස්සෙල්ලාම කරන්න ඕනේ මේ music එකේ තියලා ඒ කියන්නේ පල්ලෙහාම තියෙන music එකේ අපි music එක select කරගත්තා ඊට පස්සේ artwork එකට ගිහිල්ලා මෙතන art එක අපිට ඕන විදියට change කරගන්න පුළුවන් මෙතන ඉස්සෙල්ලාම color එක තියෙන්නේ මේකේ color එක ඕන පාටක් දාගන්න පුළුවන් ඒ වගේම image එකක් ගිහිල්ලා image එක දාගන්න පුළුවන් ඒ ලස්සන image එකක් තියලා මේක අපි දැකලා තියෙනවා සාමාන්‍යයෙන් WhatsApp status Instagram status වලට ලස්සනට මිනිස්සු දාලා තියෙනවා ඉතින් අපිට ඒක හදාගන්න පුළුවන් එහෙම නැතුව තවත් ගොඩක් facilities දීලා තිනවා ඒක කරලා බලන්න ඕන කටියට ඕන විදිහට දාගන්න පුළුවන් මම මෙතනින් select කරගන්නවා image එක select කරලා එක්ක green screen එකක් දාගන්න පුළුවන් එහෙමත් නැත්නම් මෙතන color එකක් select කරලා green screen එක දාගන්න පුළුවන් එතකොට අපිට ඕන video එකට දානකොට green screen option එකෙන් මේ green පාට කොළ පාට ටික අපිට අයින් කරගන්න පුළුවන් ඊට පස්සේ practicals එකට ගිහිල්ලා මෙතනින් තියෙන මේ අර stars වගේ එන එක අපිට ඕන නම් තියෙන්න පුළුවන් ඕන නැත්නම් මේක green color එකම දුන්නාට පස්සේ ඒකත් එහෙම නැති වෙලා යනවා මට නම් මේක තමයි mostly suitable because මම use කරන්නේ මේ වගේ spectrum ටික මගේ ඒ කියන්නේ වෙනත් videos වලට use කරනකොට ඒකට disturb වෙන්නේ නැති වෙන්න green screen එකක් තිබ්බනම් crystal clear green screen එකක් තිබ්බනම් ඒක video editor එකට දාලා අයින් කරනකොට වඩාත් ලේසි ඊට පස්සේ මම යනවා කෙලින්ම spectrum එකට ගිහිල්ලා මෙතනින් spectrum එකේ පාට වුණත් අපිට වෙනස් කරගන්න පුළුවන් ඔයාලට පේනවා ඇති දැන් කොහොමද කියලා දැන් මම මේක කළු පාටට තියාගන්නවා මේක දැන් කළු පාටට තියාගන්නවා කළු පාටට තියාගෙන ඊට පස්සේ මම දෙවෙනි ඔප්ෂන් එකට යනවා ස්ටයිල් එකේ සර්කල් තියෙන මම බාස් තියාගන්නවා ඊට පස්සේ සයිඩ් එකේ ඔයාලට මේ බලන සයිඩ් එකේ up and down කියලා තමයි මේ සයිඩ් එක එන්නේ දැන් ඒ සයිඩ් එක විතරක් තියෙනකොට බලන්න උඩහට විතරක් මම ප්ලේ කරලා පෙන්නන්නම් ඒ උඩහට විතරේ අර නටන සීන් එක එන්නේ ඒක අපි ඕන නම් මට ඕන විදිහට අපිට දාගන්න පුළුවන් ඒ කියන්නේ සාමාන්‍යයෙන් A and B දුන්නොත් එහෙම දෙපැත්තටම උඩහට පල්ලහට දෙපැත්තටම ඒ වගේම B දුන්නොත් පල්ලහට විතරක් එයි ඒ කියන්නේ මේකට කලින් මම සෙටින් එකක් පෙන්වන්න ඕනේ ඒ කියන්නේ frequency range එක මම පොඩ්ඩක් වැඩි කරනවා මේක ගොඩාක් අඩු කරලා තියෙනවා එතකොට තමයි අර පොඩි සවුන්ඩ් වලටත් ඒ අර නටන සීන් එක එන්නේ ඒක තමයි ලස්සනටම තියෙන්නේ ඒක නිසා පොඩ්ඩක් වැඩි කරගන්නවා වැඩි කරගෙන මම ආයෙත් යනවා මියුසික් එකට ගිහලා පොඩ්ඩක් ප්ලේ කරලා පෙන්නන්න දැන් දැකලා ඇති අර පොඩි ඉස්සෙල්ලාම ඉඳලා පටන් ගන්න වෙලාවේ ඉඳලා අර නටන සීන් එක ස්පෙක්ට්‍රම් එක වේක් කරන හැටි එක ඊට පස්සේ මම ආයෙත් ගිහලා මේ බාර් එකේ මට
මම ඒක දාගන්නවා කියන උඩහට කියලා දාගන්නවා උඩහට මේක ස්පෙක්ට්‍රම් එක වෙක් කරන්න ඕනේ කියලා මේ විදිහට මේක ලස්සනයි මෙතන තියෙන සෙටින් ටික මට ඕන විදිහටයි කරගන්නේ ඔයාලට ඕන විදිහට ඔයාලට කරගන්න පුළුවන් මම සෙටින් ටික පෙන්නන එක විතරයි මම මෙතනින් කරන්නේ ඕකේ එතකොට මෙතනින් තියෙනවා තව ඕනනම් ඔයාලට ඕන සර්කල් දාගන්නත් පුළුවන් සර්කල් දාගත්තොත් සර්කල් එක විදිහට වැඩ කරයි and ඒ වගේ ගොඩක් ඔප්ෂන් තියෙනවා ඔයාලට බලන්න පුළුවන් තවත් ගොඩක් ඔප්ෂන් තියෙනවා මම ඔක්කොම මෙතන කියන්න යන්නේ නැහැ මොකද වෙලා යනවා නිසා දැන් ඊට පස්සේ මෙතන ආටිස්ට්ලාගේ කවුරු හරි ඔයාගේ නම හරි දාගන්න පුළුවන් ඊට පස්සේ ඒකත් එඩිට් කරගන්න පුළුවන් ආටිස්ට්ලාගේ නම ටෙක්ස්ට් and color text color ඔක්කොම දාගන්න පුළුවන් මෙතන ෆොටෝ එකක් දාගන්න පුළුවන් ඊට පස්සේ ටයිටල් එකත් ඔයාලට ඕන විදිහට ටෙක්ස්ට් එකක් දාගන්න පුළුවන් ඒකේ color ඔක්කොම දාලා එඩිට් කරලා මෙතනින් මේ උඩ තියෙන එක්ස්පෝර්ට් බටන් එක මේව කරලා මෙතනින් ෆ්‍රේම් රේට් එක දන්නවා සාමාන්‍යයෙන් 30 තමයි අපි තියන්නේ 25 ඉඳලා 30 වෙනකන් තමයි අපි තියන්නේ සාමාන්‍යයෙන් රිසොලූෂන් එක ෆුල් HD දුන්නත් කමක් නැහැ ඒ ක්වොලිටි එක අදාළ ඔයාලට ඕන විදිහට දාලා එක්ස්පෝර්ට් කරන්න විතරයි තියෙන්නේ දැන් මම කිව්වා වගේ ගයිස් මේක සාමාන්‍යයෙන් ග්‍රීන් ස්ක්‍රීන් එකක් විදිහට තමයි මේක අපිට එක්ස්පෝර්ට් වෙන්නේ මොකද මම බෑග්ග්‍රවුන්ඩ් එකේ ග්‍රීන් ස්ක්‍රීන් එක සිලෙක්ට් කරපු නිසා දැන් මේක මට පුළුවන් මට ඕන මගේ වීඩියෝ එකට දාලා වීඩියෝ එඩිටර් එක කරහා ග්‍රීන් ස්ක්‍රීන් එක රිමූව් කරලා ක්‍රිස්ටල් ක්ලියර් බෑග්ග්‍රවුන්ඩ් එකක් අරගෙන ඕන විදිහට මේක එඩිට් කරගන්න. ඒ වගේම ඔයාලට පුළුවන් මෙතනට ඩිරෙක්ට්ලි බෑග්ග්‍රවුන්ඩ් පික්චර් එකක් දාලා ඒක එඩිට් කරන්නත් පුළුවන්. So it's up to you guys.